Hi guys, ලෙඩින් channel එකකින් මම මధుශාන් සජීව ඉතින් ඕගොල්ලන්ව පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් guys මේක තමයි ඕගොල්ලෝ හැමෝම බලාගෙන හිටියේ Apple Watch Ultra review එක. ඉතින් සමා වෙන්න ඕනේ මේ සැරේ මට unbox එකක් කරන්න බැරි වෙයි. සමහර විට මම පොඩක් try කරන unboxing එකක් කරන්න කොහොම හරි. ඉතින් බැරි වුණොත් එහෙම පොඩක් සමා වෙන්න ඕනේ ඒකට. ඉතින් මොකද ඔක්කොම මට මේ වගේ දේවල් ටික කරන්න අමාරුයි එක සැරේට. ඉතින් ඔගොල්ලෝ දන්නවා Apple event එකේ මේ සැරේ Apple Watch 3ක් රිලීස් වුණා. ඉතින් එකක් තමයි Apple Watch 8 එකේ වගේ තමයි SE එකේ second generation watch එකේ වගේම තමයි star of the event මේ සැරේ මේ watch අතරේ බලද්දි ඒ තමයි Apple Watch Ultra එක. මේ Apple Watch Ultra කියන watch එක අපි හැමෝටම වැදගත් වෙනවා. ඉතින් අන්න ඒක තමයි මේන්ම ප්‍රශ්නේ. ඉතින් ඒ වගේම තමයි මේ වීඩියෝ එක අවසානයේදී Apple Watch 8 එක සහ Apple Watch SE 2 second gen watch එක ගැනත් පොඩි review එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අන්න ඒ නිසා මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න අමතක කරන්න එපා guys. ඒ වගේම තමයි අමතක කරන්න එපා subscribe කරන්න. ඉතින් it's free මම ඔයගොල්ලන්ට හැමදාම කියන විදියට. ඉතින් මට notice වුණ දෙයක් තමයි මේ මගේ videos බලන අය 70%ක් විතර මගේ channel එක subscribe කරපු නැති අය. ඉතින් guys මේ කියන්නේ ඕගොල්ලන්ට අමතක කරන්න එපා මේ වගේ හොඳ content බලන්න subscribe කරලා තියන්න අමතක කරන්න එපා. ඉතින් හරි අපි යන් දැන් වීඩියෝ එකට අපි බලමු දැන් මේ Apple Watch Ultra එක කොහොමද වෙනස් වෙන්නේ කියලා අපේ මේ previous version එක නැත්තම් Apple Watch series 8 එකත් එක්ක බලද්දි. ඕගොල්ලෝ දැනටමත් දන්නවා guys මේ watch එක තමයි Apple හදපු ලොකුම watch face එකක් තියෙන watch එක. ඒ කියන්නේ මිලිමීටර් 49ක් තරම් ලොකු watch face එකක් තමයි මේකට තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේකේ case එක lightweight titanium body එකක් තමයි තියෙන්නේ. ගොඩක් rough නැත්තම් tough වෙන විදියට තමයි මේ watch එක හදලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ හැමෝම දන්නා whole story එක මේ Apple Watch Ultra එක වටා බැඳුණා. ඉතින් MKBHD මෙන්න මේ විදියට තමයි මේක පැහැදිලි කරන්නේ. ටිකක් බලන්නකෝ. The way I think about it is there's a core group of people for which the Apple Watch SE actually covers all of their needs, and that's like most of the population. But then there's an additional group, a little bigger than that, for which the standard Apple Watch, which is now Series 8, covers all of their possible uses. So, it adds the always-on display, the different sizes, etc. It's already a really versatile smartwatch, but there's still some people around the outskirts for whom the regular Apple Watch still wasn't enough. And Apple naturally still wants those people. ඉතින් මේ කියන දේ ඇත්තටම 100%ක් හරි. ඇත්තටම මේක සාමාන්‍ය අපි වගේ ඉන්ඩෝර් ලවර්ස්ලාට මං හිතන්නේ හරියනවා කියලා. මේක ගොඩක් අවුට්ඩෝර් ලවර්ස්ලාට තමයි මේ වොච් එක හරියන්නේ. ඒ කියන්නේ ලංකාවේ මම දන්න ගොඩක් හයිකින් යන කොල්ලෝ කෙල්ලෝ ලොකු සෙට් එකක් ඉන්නවා. ඉතින් අන්න ඒ වගේ කෙනෙක්ට වෙන්න පුළුවන්. නැත්තම් ඩයිවිං වලට ආසායට. ඉතින් අන්න ඒ වගේ අයට තමයි මේ වොච් එක මං හිතනවා ගොඩක්ම වැදගත් වෙන්නේ. මොකද මේ වොච් එක මම ඔයගලන්ට ඉස්සලා කිව්ව විදිහටම super rugged නැත්තම් tough watch එකක් නිසා. ඒ කියන්නේ ඕනෑම weather condition එකකට ඕනෑම කොහොමද කියන්නේ එකට ඕනෑම දේශගුණික සහ කාලගුණික තත්වයකට බල සිංහලත් අමතක වෙනවා. දේශගුණික සහ කාලගුණික වශයෙන් මොකක්ද ඒ වචනට කියන්නේ මේ ඔරොත්තු දෙන විදිහට අන්නවතනේ. ඔරොත්තු දෙන විදිහට තමයි මේ watch එක හදලා තියෙන්නේ. ඉතින් හරි guys අපි දැන් පොඩ්ඩක් dive කරලා බලමු මේ watch එකේ තියෙන අලුත් features මොනවද කියලා. ඉතින් මේ watch එකේ design features අලුතෙන් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ප්‍රධානම දේ තමයි මට දකින්න තිබ්බ මේකේ ඕගොල්ලෝ දන්නවා ඕගොල්ලෝ දකින්න ඇති. ඉතින් මේකට මේ පළවෙනි වීඩියෝ එක ඕගොල්ලෝ බලන්න මම දන්නවා ඒක. ඉතින් programmable action button එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපිට අවශ්‍ය විදියට customize කරගන්න පුළුවන් programmable button එකක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි redesigned ලොකු digital crown එකක් තියෙනවා මේ watch එකේ. ඉතින් මේ crown එක අපි flip කරද්දී නැත්නම් අපි මේ crown එක කරකවද්දී අපිට ගොඩක් රාත්‍රියේ වෙන්න පුළුවන්. නැත්තම් ගොඩක් ඩස්ට් එක තියෙන දූවිලි කුණාටුවක් වෙන්න පුළුවන්. නැත්තම් කවුරු හරි ඔයගොල්ලෝ හිමේ වගේ යන කෙනෙක් නම් ගොඩක් මොකද්ද කියන්නේ මීදුම වැඩි තැනක නම් ඒ වගේ තැනක ඔයගොල්ලන්ගේ watch එකේ ඔයගොල්ලන්ට අවශ්‍ය details බලන්න පුළුවන් විදියට night mode එකකට මාරු වෙනවා මේකේ display එක. ඉතින් ගොඩක් bright red display එකක් තමයි මේකේ මාරු වෙන්නේ. ඉතින් මට මතක විදිහට මේකේ 2000 nits වගේ තියෙනවා. ඉතින් මේ Apple Watch 8 එකේ තියෙන්නේ 1000 nits වගේ තමයි තියෙන්නේ. ඉතින් ඒකේ double වෙලා 2000 nits අපිට මේ display එකෙන් දැක ගන්න පුළුවන්. ඉතින් 2000 nits කියන්නේ ඔයගොල්ලෝ දන්නවා iPhone 14 Pro Max එකත් එක්ක බලද්දි ගොඩක් bright display එකක්. ඉතින් අන්න ඒ නිසා මම ඔයගලන්ට කිව්ව විදිහට ගොඩක්
හාෂ් එන්වයමන්ට එක කියන්නේ නැත්තම් ගොඩක් මොකක්ද ඒකට කියන්නේ මම ඉස්සලා කිව්ව විදිහටම ගොඩක් එක්ස්ට්‍රීම් කරන අයට තමයි මේ වොච් එක මං හිතන්නේ ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් ඒකටම හරියන විදිහට මම ඔයගලන්ට ඉස්සලාම කිව්ව විදිහට ටයිටේනියම් ගොඩක් ලයිට් වේට් හાર્ඩ් කේසින් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි සැප්ෆයර් මං හිතන්නේ මං කියනවා වචනේ හරි සැප්ෆයර් ග්ලාස් එකක් තමයි උඩ තියෙන්නේ මේ වොච් එක ඩැමේජ් නොවන විදියට. ඉතින් ලොකු වොච් එකක් ගැන කතා කරද්දී ඒ වගේ තමයි හයිකින් යන කෙනෙක් වෙන්න පුළුවන්. මේ වගේ කෙනෙක්ට තියෙන ප්‍රධානම ප්‍රශ්නේ තමයි මේකේ බර කොහොමද එතකොට. Apple Watch 8 එකත් එක්ක කම්පෙයාර් කරලා බලද්දි guys මේ රිවිවර්ස්ලා කියන විදිහට මොකද මගේ අතේ නෑ මල්ට කම්පෙයාර් කරලා බලන්න මේක දෙගුණයක් විතර බරයි කියලා තමයි කියන්නේ. ඉතින් ඇත්තටම Apple Watch එකක් බලද්දි එහෙම ලොකු බරක් අපිට දැනෙන්නේ නැහැ. ඉතින් මේක ඩබල් වුණා කියලාත් මං හිතන්නේ එච්චර ලොකු වෙනසක් වෙයි කියලා. ඉතින් ඊළඟට වැදගත් දේ තමයි මේකේ බැටරි ලයිෆ් එක. ඉතින් මම ඉස්සලා කිව්ව විදිහටම ගොඩක් හයිකින් වගේ නැත්තම් ඒ වගේ එක්ස්ට්‍රීම් දෙයක් කරන කෙනෙක්ට අනිවාර්යයෙන්ම මේකේ බැටරි ලයිෆ් එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් normally අපිට Apple Watch එකකින් ගන්න පුළුවන් වෙන්නේ guys පැය 18ක් වගේ තමයි සිංගල් charge එකකදී. ඉතින් මේ Apple Watch Ultra එකේ අපිට පැය 36ක් වෙනකම් normal usage කරන්න පුළුවන්. ඉතින් අපි මේක low power mode එකට මාරු කරොත් අපිට පුළුවන් මේකේ පැය 60ක් වෙනකම් පාවිච්චි කරන්න. ඉතින් great නේද? මම දැන් ඕගොල්ලන්ට දෙතුන් පාරක්ම කිව්වා guys මේක ගොඩක් extreme දේවල් කරන අයට කියලා. ඉතින් මේ වගේ extreme දේවල් කරන අයට වැදගත්ම වෙන දේ මොකක්ද? සාමාන්‍යයෙන් හයිකින් වගේ යන කෙනෙක්ට කතා කරොත් එහෙම අපේ ලංකාවේ වැඩිපුරම කරන දෙයක් අනුව බලද්දී මොකක්ද වැදගත්ම දේ? මේ හයිකින් යද්දී අපිට වැදගත්ම දේ තමයි අපේ ලොකේෂන් එක. ඉතින් මේ වොච් එකේ අපිට ලොකේෂන් එක ගොඩක් ඇකියුරේට් විදියට ගන්න පුළුවන් හොඳ ටෙක්නොලොජි එකක් තියෙනවා. ඉතින් මං හිතනවා ගොඩක් ලයිට් වේට් සහ බැටරි ලයිෆ් එකක් ගද්දි මේ වොච් එක තමයි දැන්ට තියෙන හොඳම ඔප්ෂන් එක කියලා. මේකේ ප්‍රයිස් එක හැරෙන්නේ හැබැයි. මොකද මේ සැරේ මේ Apple Watch Ultra එකේ තියෙනවා multi band GPS කියන එක. ඉතින් ඕගොල්ලෝ දන්නවද ඒකේ තේරුම? මම දන්නේ නැහැ. ඉතින් අන්න ඒ නිසා මම මේක සර්ච් කරා. මෙන්න මේක තමයි multi band GPS කියලා කියන්නේ. Multi band means better, stronger and more accurate position than what previous generation technology offered. It means improved tracking and accuracy in more challenging environment when the signals are being reflected off walls or canyons and in cases where the signal is blocked like under trees or forest canopy. ඉතින් මේ කියන විදිහට guys අපි ඉන්නේ dead zone එක නම් අපිට GPS signal වගේ නැත්තම් ඒ වුණත් මේ අපේ watch එකෙන් අපිට පුළුවන් හොඳ accurate location එකක් ගන්න මේ අපේ Apple Watch Ultra එක පාවිච්චි කරලා. ඉතින් අන්න ඒ වගේම තමයි තවත් වැදගත් feature එකක් තියෙනවා. මේකේ තියෙනවා අපිට track back capability එකක්. ඒ කියන්නේ අපි ගිය පාර අපිට ආපහු reverse එකට එන්න පුළුවන් විදිහට මේ watch එක ගොඩක් accurate විදිහට track කරනවා කියලා තමයි කියන්නේ මේ Apple Watch Ultra එක. ඉතින් ඒ කියන්නේ guys ඕගොල්ලෝ කෙල්ලගේ ගෙදරක හොයාගෙන ගිහිල්ලා කෙල්ලගේ ගෙදරින් ගහන්න පන්නද්දී ආපහු පස්සට දුවගෙන එන්න පාර හොයාගන්න තියෙනවා වගේ දෙයක් නෙමෙයි. මේ කියන්නේ extreme දේවල් වලට ගන්න පුළුවන් දෙයක් තමයි මේ කියන්නේ. නිසා මට ඒකත් එක්ස්ට්‍රීම් දෙයක් වෙන්න පුළුවන්. ඒ වුණාට මේ කියන එක්ස්ට්‍රීම් දේ තවත් වෙනම කතන්දරයක්. ඉතින් ඒ වගේම තමයි guys තව මේකේ වැදගත් ෆීචර් එකක් තියෙනවා. හිතන්න අපි කොහේ හරි දැන් මං කියවනේ ඉතින් මේක එක්ස්ට්‍රීම් දේවල් විතරනේ කරන්නේ. මේ වගේ දෙයක් කරන්න ගිහලා ඕගොල්ලෝ හදිසියේ ඉන්ජර්ඩ් වුණොත් මේකේ තියෙනවා එලාම් ෆීචර් එකක්. ඉතින් මේක ඇත්තටම එලාම් ෆීචර් එක කියන්නේ එලාම් සයිරන් එකක්. මේක 86 ඩෙසිබල් වගේ තමයි මේක ප්ලේ කරන්නේ මේ සවුන්ඩ් එක. එතකොට හදිසියේ හරි අපි මේ වගේ එක්ස්ට්‍රීම් මොකක් හරි දෙයකට ගිහිල්ලා අපි ඉන්ජර්ඩ් වුණොත් අපිට පුළුවන් මේ සයිරන් එක ඔන් කරන්න. එතකොට අපිට දැනුම් දෙන්න පුළුවන් අපේ ලොකේෂන් අපේ ගෲප් එකේ අයට මම මෙන්න මේ ලොකේෂන් එකේ ඉන්නවා මම ඉන්ජර්ඩ් වෙලා මට ඇවිල්ලා හෙල්ප් කරන්න කියලා. ඉතින් අන්න ඒක තමයි මේකේ තියෙන මේන්ම මේ එලාම් එකේ තියෙන මේන්ම කතන්දරේ මට හිතන විදියට. ඉතින් අපේ රටේ ගොඩක් හයික් කරන අය ඉන්නවා වගේ තමයි අපේ රටේ කරන තවත් වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි මොකක්ද? ඩයිවිං. ඉතින් මේ ඩයිවිං කරන අයටත් මේ වොච් එකේ ගොඩක් හොඳ ෆීචර් එකක් තියෙනවා. ඒක තමයි ඩයිවිං කම්පියුටර් එකක් විදියට අපිට පුළුවන් මීටර 40ක් වෙනකන් වතුර යටට ගොඩක් හොඳ විදියට ට්‍රැක් කරනවා කියලා තමයි කියන්නේ Apple ලා විසින් මේ Apple Watch Ultra එකේ.
අපි ඊට පස්සේ Apple Watch Ultra එකේ sizes ගැන කතා කරොත් guys අපිට regular watch එකක් වගේ sizes දෙකකින් අපිට Apple Watch Ultra එක ගන්න බෑ. තියෙන්නේ එක size එකයි. ඒක තමයි 49mm watch එක. ඒ වගේම තමයි අපිට GPS model එකක් හෝ cellular model එකක් අතරින් මේ දෙකක් අතරින් තෝරගන්න ඕනේ වගේ දෙයක් හිතුනොත් එහෙම අපිට ඒ වගේ දෙයක් තෝරගන්න විදියක් නැහැ. මොකද මේකේ තියෙන්නේ එක model එකයි. ඒ model එකේ cellular සහ GPS අනිවාර්යෙන්ම තියෙනවා. ඒ වගේම තමයි මේ watch එකට special band 3ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ බෑන්ඩ් 3 තමයි Alpine band, ඒ වගේම Trial band සහ Ocean band කියන බෑන්ඩ්ස් 3. ඉතින් ඕගලන්ට හිතෙන්න පුළුවන් මේක නිකන් අර අපේ regular models වල එනවා වගේ නිකන් බෑන්ඩ් එකක්ද කියලා. නැහැ guys. මේ බෑන්ඩ් 3 ඇත්තටම ඒකට purpose එකක් තියෙනවා මේ බෑන්ඩ් එකට. ඒ සාමාන්‍ය කිව්වොත් ඒ කියන්නේ Ocean band එක කියලා කියන්නේ ඩයිවිං කරන අයට. එතකොට මේ Trial band එක කියන්නේ ගොඩක් දුවන අයට. ඒ වගේ මේ Alpine band එක කිව්වහම මට හිතන විදිහට ඔය හිමේ වගේ යන අන්න ඒ වගේ අයට තමයි මේ බෑන්ඩ්ස් 3 වෙනම ඒ කියන්නේ අපි කරන ඇක්ටිවිටි එකට අනුව අපේ බෑන්ඩ් එක තෝරගන්න අවශ්‍ය විදිහට තමයි මේ සැරේ Apple මේ බෑන්ඩ් එක ඩිසයින් කරලා තියෙන. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක්. ඉතින් අන්න ඒක නිසා මම ඉස්සල්ලා කිව්වා වගේම මේක නිකන් ෆැන්සි නම් 3ක් නෙමෙයි මේ සැරේ දාලා තියෙන්නේ. ඉතින් මේ watch එක ස්ටාර්ට් වෙනවා ඩොලර් ඒ කියන්නේ US ඩොලර්ස් 799 ඉඳන්. ඉතින් මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ පටන් ගද්දී පොරොන්දු වෙන විදිහටම Apple Watch 8 එක සහ Apple Watch SE second gen watch දෙක ගැන පොඩ්ඩක් විතර මම ඔයගොල්ලන්ට කතා කරොත් එහෙම ඇත්තටම ඔයගොල්ලෝ දන්නවා මේ ඉවෙන්ට් එකේ ස්ටාර් watch එක තමයි Apple Watch Ultra කියන watch එක. ඉතින් ඒ නිසා මේ Apple Watch 8 එක සහ Apple Watch SE එකේ ලොකු අප්ග්‍රේඩ් එකක් අපිට දැක ගන්න නැහැ. Apple Watch 8 එකේ අපිට දැක ගන්න තියෙන එකම අප්ග්‍රේඩ් එක තමයි guys අපිට මේ සැරේ තියෙනවා අලුතෙන් ආපු temperature sensor එකක්. ඒ වගේ තමයි ඔයගොල්ලෝ හැමෝම දන්නවා car crash detection sensor එකක්. ඉතින් මෙන්න මේ දෙක තමයි මේ සැරේ අප්ඩේට් වෙලා තියෙන්නේ. ඉතින් මේ car crash detection sensor එකෙන් වෙන්නේ guys ඔයගොල්ලෝ හදිසියේ accident එකක් වගේ වුණොත් අපේ Apple Watch එක automatically අපි වෙනුවෙන් අපේ emergency services වලට call කරනවා. ඉතින් මන් දන්නේ ඒ feature එක ලංකාවේ වැඩ කරනවද කියලා. ඒ වුණාට මේ වගේ feature එකක් තියෙනවා. ඉතින් ඇමරිකාව මං හිතනවා ජපානෙත් වැඩ කරනවා ඇති කියලා. ඉතින් අන්න ඒ වගේ features මේකේ තියෙනවා. ඉතින් Apple Watch SE එකේ තියෙන්නේ අපිට Apple Watch 8 එකේ තියෙන sensor එක තමයි මේ Apple Watch SE 2 එකේ දැක ගන්න තියෙන්නේ. ඉතින් මං හිතනවා ඒක තමයි ගොඩක් ලොකුම update එක මේ SE watch එකට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ car crash detection sensor එකත් මේ watch එකේ තියෙනවා මේ සැරේ. ඉතින් අපි ඊට පස්සේ මේ watch දෙකේ prices ගැන පොඩ්ඩක් කතා කරොත් එහෙම Apple Watch SE එකේ price එක පටන් ගන්නවා GPS model එක American dollar 249ට. ඒ වගේ තමයි cellular model එක dollar 299කට. ඒ වගේ තමයි Apple Watch 8 ගැන පොඩ්ඩක් කතා කරොත් එහෙම $309 ඉඳන් පටන් ගන්නවා GPS model එක. ඒ වගේම තමයි $499 ඉඳන් පටන් ගන්නවා cellular model එක. ඉතින් මෙන්න මේව තමයි මේ watch දෙකේ තියෙන prices. ඉතින් guys මේක තමයි වීඩියෝ එක. මං හිතනවා ඔයගොල්ලෝ enjoy කරන්න ඇති කියලා මේ වීඩියෝ එකත්. ඉතින් සමාවෙන්න ඕනේ මේ සැරේ මට unbox කරන්න බැරි වුණා. ඇත්තටම මේ watch එක මං try කරනවා මොකක් හරි කරලා unboxing එකක් කරන්න පුළුවන් වේද කියලා බලන්න. ඉතින් බැරි වුණොත් දුක තමයි පුතා. ඉතින් guys අමතක කරන්න එපා තාමත් මගේ channel එක subscribe කරලා නැති අය subscribe කරන්න. ඒ වගේම තමයි තවත් යාළුවෙක්ට දැනගන්න share කරන්න comment කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් එනකම් sayonara. පේනවනේ දාර පුතා. නැටවනවන ඉන්නවා. ඔක තමයි ඉතින් වැඩක් කරගන්න දෙන්නේ නැහැ. මේ වීඩියෝ එක වැඩිපුරම edit වෙනවා නම් cut වෙනවා නම් මෙන්න මේ පුතා නිසා තමයි මගේ වරදක් නෙමෙයි.